ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ වෙනස්ම විදිහේ කැවිලි වර්ගයක්. මේක කෙසෙල් කැවුම්. ඒ කියන්නේ අපි කෙසෙල් ගෙඩි වලින් හදන්නේ ඕන කරන්නේ හරිම පුංචි දේවල් ටිකක්. ඒව ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. මේවයි සීනි ප්‍රමාණය ඔයාලට කැමති විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. මොකද සමහර කෙසෙල් ගෙඩි පැණි රස වැඩි, සමහර ඒවා පැණි රස අඩුයි. ඉතින් ඒක නිසා ඒ දාන සීනි ප්‍රමාණය කෙසෙල් ගෙඩි වල තියෙන පැණි රස අනුව ඔයාලා තීරණය කරන්න. අපි දැන් බලමු මොනවද ඕන කරන්නේ කියලා. මෙතන මම අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 200ක්. ඒ කියන්නේ කෝප්පනම් 1/4යි. ඒකට මම එකතු කරනවා ඇඹුල් කෙසෙල් ගෙඩි 2ක්. මෙන්න මේ වගේ හීනියටම ග්‍රේට් කරලා එකතු කරනවා නම් ඔයාලට මේක හදාගන්න ලේසියි. දැන් මේකටම බේකින් පවුඩර් තේ හැන්දක්, ලුණු තේ හැඳි භාගයක්, වැනිලා තේ හැඳි 1ක්, සීනි ග්‍රෑම් 75ක්, එන්සාල් කුඩු තේ හැඳි කාලක් එකතු කරලා මම මේ වගේ හොඳට කවලම් කරනවා. දැන් මේක චුට්ටක් දියාරු ගතියට අපි හදා ගන්න ඕන. ඒක නිසා මම එලකිරි ගන්නෙ. ඔයාලට එලකිරි පිටිකිරි ඕනම කිරි වර්ගයක් ගන්න පුළුවන්. කෝප 3න් එකක් එකතු කරලා මේ වගේ හොඳට අනා ගන්න. කෝප 3න් එකක් කියන්නේ මිලිලීටර් 80ක්. ඔයාලා ඒ ටික එකපාරම දාන්න එපා. කෙසෙල් ගෙඩිය ප්‍රමාණය අනුව ඕන කරන ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ ටික ටික දාලා මම මේ පෙන්නන පදමට හදා ගන්න. දැන් අපි මෙන්න මේ විදිහට අතින් ගසන ගමන් කවලම් කරන්න ඕන. එතකොට තමයි මේක හොඳට පිපිලා එන්නේ. ඊළඟට ඔයාලා පයිපින් බෑග් එකක් නැත්නම් පොලිතින් බෑග් එකක් ගන්න ඕන. ඒකට මේ විදිහට අපේ මිශ්‍රණය පුරව ගන්න. දැන් ඔයාලා මේක ටිකක් ලොකුවට සිදුරක් කපා ගන්න ඕනේ. පොඩියටම කැපුවොත් පොඩියටම තමයි කැවුම හැදෙන්නේ. ඉතින් ඒක නිසා ටිකක් ලොකුවට කපා ගන්න. ඔයාලා අතේ තෙල් චුට්ටක් මෙන්න මේ විදිහට තවර ගන්න ඕන. දැන් මෙන්න මේ වගේ තෙල් එකට ටික ටික මිරික ගන්න. අපි දැන් අතේ තෙල් ගාලා තියෙන නිසා අතේ ඇලෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේ මිශ්‍රණය අතේ ඇලෙනවා. ඉතින් ඒක නිසා නිතරම අතේ තෙල් චුට්ටක් තවර ගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේවා බෝල වගේ පිම්බිලා උඩට එනවා. දැන් හොඳට හරව බැද ගන්න. ඔක්කොම ටික අපිට එක සමානව බැද ගන්න මෙන්න මේ වගේ තෙල් එක කරකවන්න පුළුවන්. ඔයාලා මේක නිතරම කරන්න ඕනේ නැහැ. ටිකක් වෙලා යනකොට මෙන්න මේ වගේ තෙල් එක කරකවන්න. දැන් බලන්න මෙන්න මේ වගේ ලස්සන පාටට ඇවිත් තියෙනවා. දැන් අපිට පුළුවන් හොඳට තෙල් බේරලා ටිෂු එකකට මාරු කරගන්න.
අපි දැන් එකක් කඩලා බලමු කොහොමද ඇතුලේ තියෙන්නේ කියලා. මේ බලන්න සාමාන්‍යයෙන් කැවුම් ගෙඩියක ඇතුලේ තියෙන සිදුරු තියෙන විදියටම මේකෙත් තියෙනවා. රස වෙනස්. මොකද කෙසෙල් ගෙඩි වල රස ටිකක් මේකේ ඉස්මතු වෙලා එනවා. ඒ වුණාට මේක හරිම රස කෑමක්. කෙසෙල් ගෙඩි පියෝස් කියලා කියනත් මේවටමයි. හැබැයි හදන ගොඩක් ක්‍රම තියෙනවා. ඉතින් මේ ක්‍රමයට ඔයාලා හදලා බලන්න. ගෙදර පුංචි දරුවෝ ඉන්නවා නම් එයාලා ගොඩක්ම කැමති වේවි. මේක සුවඳයි රසයි ලස්සන පාටටත් තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ගැටළු යෝජනා තියෙනවා නම් ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.